සුබ දවසක් යාළුවනේ. අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ WhatsApp app එකට අලුතෙන් එකතු වුණ AI tool එක භාවිතා කරලා කොහොමද අපි ෆොටෝ එකක් එඩිට් කරන්නේ කියලා. අද මම මේ වීඩියෝ එක මගින් ඔයගොල්ලන්ට ෆොටෝ එකක් සරල ආකාරයෙන් එඩිට් කරන හැටි මං කියලා දෙන්නම්. ඉදිරියේදී තවත් වීඩියෝ මගින් මේ AI tool එක භාවිතා කරලා තව කරන්න පුළුවන් දේවල් මං වීඩියෝ මගින් කියලා දෙන්නම්. හොඳයි යාළුවනේ, අපි එහෙනම් වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලාම ඔයගොල්ලන් ෆෝන් එකේ WhatsApp app එක ඕපන් කරගන්න. ඊට පස්සේ දකුණු පැත්තේ කෙළවරේ තියෙන AI tool එක ක්ලික් කරගන්න. ඊට පස්සේ පල්ලෙහාන් තියෙන සර්ච් බාර් එකේ කෙළවරේ තියෙනවා ඇටැච් මාක් එක. ඒක සිලෙක්ට් කරලා ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ඔයගොල්ලෝ කැමති පින්තූරයක් මෙතනට තෝරගන්න. මෙන්න මේ ආකාරයෙන් ඉමේජ් එකක් තෝරගන්න. ඊට පස්සේ පල්ලෙහා තියෙන සර්ච් බාර් එකට එතනට ඔයගොල්ලෝ ටයිප් කරන්න මේ ෆොටෝ එකේ මොනවද ඔයගොල්ලන්ට ඕන වෙනස්කම කියලා. මං අද මේ ෆොටෝ එකේ ඇඳන් ඉන්න ෂර්ට් එක රතු පාට ෂර්ට් එකක් විදිහට වෙනස් කරනවා. මේ ෆොටෝ එකේ තියෙන සුදු පාට ෂර්ට් එකක් ඇඳන් ඉන්නේ. මං මෙතන ටයිප් කරනවා change this shirt red color කියලා. එහෙම ටයිප් කරලා ඊට පස්සේ දකුණු පැත්තේ කෙළවරේ තියෙන කොළ පාට මාක් එක ඔබන්න. ඊට පස්සේ පහළින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එඩිට් කරලා අපිට ලැබෙන ෆොටෝ එක මෙන්න මේ ආකාරයෙන්. හොඳයි යාළුවනේ. ඔන්න ඔය ආකාරයෙන් තමයි ෆොටෝ එකක් එඩිට් කරගන්නේ. තව මේ ටූල් එක භාවිතා කරලා බොහොමයක් දේවල් අපිට කරගන්න පුළුවන්. ඉදිරියේදී මං තවත් වීඩියෝ මගින් ඒක කියලා දෙන්නම්. හොඳයි යාළුවනේ. මෙවැනි අලුත් තොරතුරු දැනගන්න කැමති නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මගේ චැනල් එක සමග එකතු වෙන්න. තවත් දවසක මෙවැනි වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.